ආයිබෝන් යාළුවනේ මගේ YouTube channel එකට ඔයාලා සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අපි අද බලමු කොහොමද මේ නයිමිරිස් තවාණෙන් පස්සේ කොහොමද පෝෂණය සපයන්නේ කියලා. ඒ කියන්නේ දැන් අපේ මම ඔයගොල්ලන්ට ගිය වීඩියෝ එකේ දැම්මා අපේ ග්‍රීන් හවුස් වල මේ නයිමිරිස් දැන් තවන් දාලා ඒවා පැල කරලා අවසන්. ඒ කියන්නේ ෆීල්ඩ් එකේ අපි දාලා අවසන්. ඉතින් අපි බලමු කොහොමද දැන් මේ නයිමිරිස් වලට දාන පොහොර මොනවද කියලා. ඉතින් මේ පොහොර රසායනික සංයුතිය එක වුණාට දාන පොහොර වර්ග වෙනස් වෙන්න පුළුවන්. මම දැන් මෙතන පොහොර වර්ග ටිකක් ගෙනල්ලා තියෙනවා ඔයගොල්ලන්ට පෙන්නන්න. මම මේ පොහොර වර්ග ටික පෙන්නන්න කලින් ඔයාලට කියන්නම් කොහොමද තවාණෙන් පස්සේ අපි පෝෂණය සපයන්නේ කියලා. ඉතින් අපි බලමු ඔයාලා රැඳී ඉන්න මගේ වීඩියෝ එකත් එක්ක අපි බලමු තවාණෙන් පස්සේ කොහොමද පොහොර සපයන්නේ කියලා. පොහොර දානකොට පොහොර අපි දින බෙදලා දාන්නේ. ඉතින් ඒ වගේම දින බෙදලා දානවා කියන්නේ අපි දැන් මෙතන පොහොර දානකොට ඔයාලා සැලකිලිමත් වෙන්න. ඔයාලගේ තියෙන්නේ පොට් එකේද නැත්නම් පොළොවේද කියලා. පොට් එකේ තියෙනවා නම් පොට් එකේ පොහොබත් තියෙනවද? පොහොබත් විතරද තියෙන්නේ නැත්නම් කාබනික සංයුතිය මිශ්‍ර පසේද තියෙන්නේ කියලා සැලකිලිමත් වෙනවනේ පොහොර යොදද්දී. එතකොට ඒක පැලයට පොහොර ඌනතාවයක් හරි අදි සාන්ද්‍රණයකින් හරි ආවොත් පැලයට හානි වෙනවා. ඒ හින්දා ඒක ගැන සැලකිලිමත් වෙලා මේ පොහොර යොදන්න ඕනේ. ඉතින් අපි බලමු කොහොමද මේ පොහොර යොදන්නේ කියලා. පොහොර යොදද්දී අපි පොහොර වර්ග 4ක් 5ක් මිශ්‍ර ඒ කියන්නේ 4ක් 5ක් අපි යොදනවා. ඒක කියන්නම් මම ඇල්බර්ට් සොලියුෂන් දානවා. එතකොට 10 52 10 දානවා. එතකොට 30 10 10 දානවා. එතකොට 6 30 30 දානවා. ඒ වගේම යාරමිරා දානවා. ඒ වගේම කැල්සිනේට් දානවා. ඉතින් මෙතන මේ ඇල්බර්ට් සොලියුෂන් දානකොට ඒ කියන්නේ දින පැල ඒ කියන්නේ තවාණෙන් පස්සේ පෝෂණය අපි කතා කරන්නේ. එතකොට මේ එක පැලයකට 0.5 ග්‍රෑම් ඇල්බර්ට් සොලියුෂන් වැටෙන්න ඕනේ දින 1ත් 18ත් අතර. හරිද? එතකොට ඊළඟ එක 10 52 10 10 52 10 කියන්නේ නයිට්‍රජන් 10යි ෆොස්ෆරස් 52යි පොටෑසියම් 10යි. ඒ කියන්නේ මේ පොහොර අපි යොදන්නේ පැලේ මූලකේශය. ඒ කියන්නේ මූල මණ්ඩලයේ වර්ධනය වෙන්න තමයි මේ පොහොර එක යොදන්නේ. එතකොට මේකත් අපි පැලයකට සාමාන්‍ය දැන් මේක තමයි 10 52 10 කියන පොහොර එක මේක. ඉතින් මේකත් අපි පැලයකට දැන් මේකේ ලේබල් එකේ තියෙනවා දාන්න ඕනේ යොදන්න ඕනේ ප්‍රමාණය. ඒ ප්‍රමාණය බලලා ඔයාලට යොදා ගන්න පුළුවන්. එතකොට මේක මේක තියෙන මූල පද්ධතියක් ගන්න තමයි මම ඉස්සෙල්ලා කිව්වා වගේ. ඉතින් මේකත් ඔයාලා යොදන්න ඕනේ. මේක දින 7ක් 10කටත් වරක් යොදන්න ඕනේ. මේක දිගටම යොදන්න ඕනේ. එතකොට ඊළඟට තමයි 30 10 10 30 10 10 කියන්නේ මෙතන නයිට්‍රජන් ප්‍රතිශතය වැඩි. ඉතින් 30 10 10 දාන්නේ පැලාවදියේ අපි එතකොට අය තියෙනවා 6 30 30 6 30 30 කියන්නේ මෙන්න මේක මේ පොහොර එක. ඉතින් මේක ඔයාලට මේ වෙන පොහොර ඒ කියන්නේ මේ බ්‍රෑන්ඩ් එකෙම ගන්න ඕනේ නැහැ. වෙන බ්‍රෑන්ඩ් තියෙනවා. ඒ වගේ අරන් දාන්නත් පුළුවන් මේ සංයුතියම තියෙනවා. එතකොට ඔයාලා බලන්න ඕනේ මේකේ සංයුතිය. ඒ කියන්නේ නයිට්‍රජන් ෆොස්ෆරස් පොටෑසියම්. ඒක තමයි මේ 6 30 30 කියන්නේ ඒක. එතකොට දැන් ඒවා දාන්න ඕනේ පිළිවෙල මේකේ තියෙනවා. ඒක බලා ගන්න ඔයාලට පුළුවන්. මම මේ විස්තර කියන්නේ නැහැ. මේකේ ගත්තාම මේකේ මේ විස්තර සඳහන් වෙලා තියෙනවා. ඊට පස්සේ අපිට පුළුවන් යාරමිරා දාන්න. එතකොට යාරමිරාත් අපි සාමාන්‍යයෙන් යාරමිරා 5ක් වගේ තමයි මේ පැල අවධියේදී දාන්නේ. ඒකත් ඔයාලට බලලා දාන්න පුළුවන්. ඉතින් යාරමිරා මේ අපේ යාරමිරා කම්ප්ලෙක්ස් එක තමයි අපි ගෙනාවේ. ඉතින් මේකේ තියෙන්නේ 12 11 18 මෙන්න මේක. ඉතින් මේකෙත් විස්තර පිටිපස්සේ තියෙනවා කොහොමද යොදන්න ඕනේ කියලා. ඉතින් මේක බලලා ඔයාලට ඒ විදිහට යොදා ගන්න පුළුවන් ඔයාලගේ පැලවලට. ඉතින් මේවා තමයි මේ යොදන්න ඕනේ. මේවා මාරුවෙන් මාරුවට අනිවාර්යෙන් පැලවලට යොදන්න ඕනේ. ඒකට මේක තමයි ඇල්බර්ට් සොලියුෂන් එක. ඒ වගේම කැල්සිනේට් යොදන්නත් ඕනේ මේ දින 1ත් 18ත් අතර. ඒකට මේක තමයි මේ කැල්සිනේට් එක. මේවා තමයි අපි කියන්නේ අපේ දැන් නයිමිරිස් වගාව යනවා. ඒකට තව දින 18ක් වෙලා නැහැ. කියන්නේ 1ත් 18ත් අතර නේ අපි මේ දාන්නේ. ඉතින් මේ 1ත් 18ත් අතර මේ සීල පොහොර ටික යොදන්න ඕනේ ක්‍රමානුකූලව. ඉතින් අපි බලමු ඊළඟට කොහොමද
ඊළඟ දිනවල දාන්න ඕනේ යොදන්න ඕනේ පොහොර සංයුතිය අපි බලමු. හරි දැන් ඊළඟ එක ගත්තාම ඊළඟ එක තමයි දින 19ත් 36ත් අතර. හරිද? එතකොට දින 19ත් 36ත් අතර අපි දාන්නේ ඇල්බර්ට් සොලියුෂන් ග්‍රෑම් එකක් පැලයකට. එතකොට ඒක දින 3කට වරක් මේක වලට වෙනස් කරන්න පුළුවන් දින 7කට වරක් වගේ දාගන්න පුළුවන් ඇල්බර්ට් සොලියුෂන්. ඒක ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. එතකොට 1052 10 කියන එක ජලය ගැලුමකට තේ හැඳි දෙකක් යොදලා ඔයාලට පුළුවන් එක පැලවලට ස්ප්‍රේ කරන්න. ඒ වගේම තමයි 30 10 10ත් ඔයාලට ජලය ගැලුමකට තේ හැඳි දෙකක් මිශ්‍ර කරලා ස්ප්‍රේ කරන්න හරි ඩ්‍රිප් මාර්ගයෙන් හරි දෙන්න පුළුවන්. දින 7 10ත් අතර තමයි ඒක දෙන්නේ. එතකොට ඊළඟට 630 ඔයාලට පුළුවන් ජලය ගැලුමකට තේ හැඳි දෙකක් මිශ්‍ර කරලා දින 7ත් 10කට වරක් දෙන්න. ඒ කියන්නේ අර සෙට් එකම තමයි මේ පොහොර යොදන්නේ. ඒක පොඩ්ඩක් සාන්ද්‍රණය වෙනස් කර තමයි යොදන්නේ. එතකොට ඊළඟට දෙනවා යාර 8ක් තමයි මේක පැලයකට ඊළඟට දාන්නේ. ඒකත් දින 7ත් 10ත් අතර දෙන්න පුළුවන්. ඊට පස්සේ කැල්සිනේටුත් ඔයාලට අර විදිහටම දෙන්න පුළුවන් ඉස්සලා කියපු විදිහටම. ඊළඟට අපි බලමු ඊළඟ දිනේ කොහොමද යොදන්නේ කියලා. හරි අපි දැන් බලමු දින 37ත් 42ත් අතර කොහොමද යොදන්නේ කියලා. ඉතින් දින 37ත් 42ත් අතර ඇල්බර්ට් සොලියුෂන් යොදන්න ඔයාලට පුළුවන් ග්‍රෑම් 1.5ක් එක පැලයකට මේ දින 3කට වරක්. ඒ වගේම 1052 10 ඉස්සරලා කියපු විදිහටම යොදන්න. ඒ වගේම 30 10 10 ඉස්සරලා කියපු විදිහටම. එතකොට මේ 6 30 30 ඒකත් ඉස්සරලා කියපු විදිහටම තමයි යොදන්න ඕනේ. ඒ කියන්නේ ජලය ගැලුමකට තේ හැඳි දෙකක් මිශ්‍ර කරලා ඔයාලට පුළුවන් ඩ්‍රිප් මාර්ගයෙන් හරි මේ ස්ප්‍රේ කරන්න හරි පුළුවන්. දැන් මෙතන මේ මම තවත් පැහැදිලි කිරීමක් කරන්න මේ 6 30 30 යොදන්න ඕනේ මල් පිපෙන කාලේ. එතකොට මේ 30 10 10 යොදන්න ඕනේ පැලවදී. හරිද? ඊට පස්සේ යාරයට මෙතන පොඩ්ඩක් වෙනස් වෙනවා යාරයට 15. ඒ කියන්නේ යාරයට 15ක් තමයි මෙතන යොදන්නේ දින 10කට වරක්. ඒ වගේම කැල්සියම් යොදද්දී යොදන්න ඕනේ කැල්සියම් ග්‍රෑම් 1.5ක් පැලයකට යොදන්න ඕනේ මේ දින 37ත් 42ත් අතර යොදද්දී. ඉතින් ඊළඟට අපි බලමු ඊළඟ දින කරන්න තියෙන දින 43ත් 56ත් අතර මේ දින 43ත් 56ත් අතර ඇල්බර්ට් සොලියුෂන් දානකොට ග්‍රෑම් 2ක් යොදන්න ඕනේ පැලයකට. ඒ වගේම දැන් 1052 10 යොදද්දී අපි අර ඉස්සෙල්ලා කතා වෙච්ච විදිහටම ගැලුමකට ජලය ගැලුමකට තේ හැඳි දෙකක් යොදලා මේ ස්ප්‍රේ කරන්න පුළුවන්. නැත්නම් ඩ්‍රිප් මාර්ගයෙන් යොදන්න පුළුවන්. ඒ වගේම තමයි 30 10 10 ඒකත් ඒ විදිහටමයි 6 30 30ත් ඒ විදිහටමයි. එතකොට මෙතන වෙනස් වෙන්නේ වෙනස් වීමක් වෙන්නේ නැහැ. මොකද යාරමිරත් අපි දාන්නේ 8 15ක් වගේ එක පැලයකට යොදන්න පුළුවන්. ඒ වගේම කැල්සියම් යොදද්දී ග්‍රෑම් 1.5ක් අපිට යොදන්න පුළුවන් මේ එක පැලයකට. ඒ වගේම දින අපිට ඊළඟට දින 57ත් 120ත් අතර ගත්තත් අපිට ඇල්බර්ට් සොලියුෂන් පුළුවන් ග්‍රෑම් 2ක් එක පැලයකට යොදන්න. ඒ වගේම 10 52 30 10 10 6 30 30 ඒවා සියල්ලම ඉස්සලා කතා කරපු විදිහටම යොදන්න ඕනේ. ඒ වගේම කැල්සින යාරමිරා ගත්තාමත් 15ක් එක පැලයකට යොදන්න පුළුවන්. ඒ වගේම කැල්සියම් ගත්තාම කැල්සියම් ග්‍රෑම් 1.5ක් තමයි එක පැලයකට යොදන්නේ මේ දින 57ත් 120ත් අතර. ඉතින් මේක තමයි මේක සාමාන්‍යයෙන් වෙනස් වෙන්න ඉඩ තියෙනවා. මොකද ඔයාලගේ පැල සහ ඒ කියන්නේ ජලය යොදන විදිහ පොහොර සාමාන්‍යයෙන් අර පැලය සහ ඔයාලා කරන ට්‍රීට්මන්ට් අනුව මේක පොඩ්ඩක් වෙනස් වෙන්න ඉඩ තියෙනවා. ඉතින් මේක පැලය හොඳට පැල චෙක් කරලා බලලා තමයි පොහොර යොදන්න ඕනේ. තව කියනවනම් මෙතන අර මම ඉස්සෙල්ලා කිව්වා වගේ පොට්වල වගා කරද්දී අර කොහොබත් විතරක් වගා කරද්දී මේ ක්‍රමය ගොඩක් වෙනස් වෙනවා. ඉතින් ඒ වගේම අර කාබනික ද්‍රව්‍ය මිශ්‍ර කරනවා නම් මේ පොහොර යොදන එක අපිට අඩු කරන්න පුළුවන්. ඉතින් රසායනික පොහොර අපි අඩු කරනවා නම් තමයි ගොඩක්ම හොඳ අපේ පැල නිරෝගීව තබා ගන්න. රසායනික පොහොර යොදනකොට කෘමි ආකර්ෂණයන් වැඩි වෙනවා. ඉතින් ඒ වගේම රසායනික පොහොර නැතුවත් මේ හයිබ්‍රිඩ් පැලවලට බෑ. ඉතින් ඒ හින්දා අර ක්‍රමානුකූලව මේක පොහොර යොදනවා කියලා මේ පොහොර තියෙන සියල්ලම පොහොර යොදුවොත් අපිට වගාවේ නියමිත අස්වැන්නක් ගන්නත් බැරි වෙනවා. ඒ වගේම තමයි පොහොර යොදන්න නැතුවත් බෑ. ඉතින් ඒ හින්දා මේ අර පොඩි මෙතන ප්‍රශ්නයක් තියෙනවා. අපිට කාබනිකව යන්න පුළුවන් නම් ගොඩක් හොඳයි මේ වගාව. මොකද එතකොට අර වාණිජව වගා කරද්දී චුට්ටක් අර අපිට මේ කාබනික පොහොර හදාගන්න එක ප්‍රශ්නයක් තියෙනවා. ඒ හින්දා තමයි මිනිස්සු ගොඩක් පුරුදු වෙලා තියෙන්නේ කඩෙන් අරගෙන මේ
ඒක කෙලින්ම යොදන්න වගාවට කාලය ප්‍රශ්නයක් එක්ක මහි තනි තියෙන්නේ එක ඉතින් අපිට පුළුවන්න්න අර කාබනිකයි රසායනිකයි දෙක විශ්වය යන්න අපිට පුළුවන් හොඳ අස්සන්න අවසානය ලබා ගන්න ඉතිං මේවා තමයි දැන් මංවාලට ඉස්සල පෙන්වා වගේම මම මගේ වගාවට එකනේ දැන් මගේ වගාවට ගත්ත පොහොර ටික තමයි ම ඉස්සල පෙන්වා ගොලට ඉතිං ඒටික තමයි අද මට කියන්න තියෙනවාලට ඉස්සලට ඉස්සරහට අපි තවත් වීඩියෝ එකින් හමුයමු සිල දෙනට තෙරුවන් සරන්න